සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ගොඩාක් සාදරයෙන් පිළිගන්නවා මාධව ටෙක්ටිව්ස් YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. මේ දවස්වල හැමෝම හොයන Midjourney AI එක ගැන අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. වීඩියෝ එක skip කරන්නේ නැතුව අවසාන වෙනකම්ම බලන්න. මොකද මම කියලා දෙනවා AI එකක් use කරලා කොහොමද ඔයාගේ ෆොටෝ එකක් 3D ෆොටෝ එකක් විදියට create කරගන්නේ කියලා. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මුලින්ම මම description එකේ enter කරලා තියෙන link එකෙන් Midjourney website එකට යන්න. ඊට පස්සේ Discord account එකක් create කරගමු. මෙතනින් join the beta කියන එක click කරන්න. ඔයාගේ නම මෙතන enter කරන්න. මේ වගේ ටෙස්ට් එකක් එයි. මට මෙතනින් කියන්නේ රෝස මල් ක්ලික් කරන්න කියලා. බර්ත්ඩේ එකත් එන්ටර් කරගන්න. ඊට පස්සේ ඔයා යූස් කරන ඊමේල් ඇඩ්‍රස් එකයි පාස්වර්ඩ් එකකුයි එකතු කරගන්න. ෆස්ට් ටයිම් යූස් කරන නිසා මම මේ රූම් එකට එකතු වෙනවා. අපිට මෙහෙම පුළුවන් ෆොටෝ එකක් ඇඩ් කරගන්න. ඊට පස්සේ එන්ටර් කරගන්න. අපි එකතු කරපු ෆොටෝ එක උඩ ක්ලික් කරලා ඉමේජ් ඇඩ්‍රස් එක කොපි කරගන්න. ඊට පස්සේ මේ විදිහට ටයිප් කරන ගම prompt කියන එකට අපි කොපි කරගත්ත ඉමේජ් එකේ ඇඩ්‍රස් එක paste කරගන්න. අපිට ෆොටෝ එක එන්න ඕන විදිය ගැන හිතලා කීවර්ඩ් එක ටයිප් කරගන්න ඕනි. මම මේ කීවර්ඩ් එක ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඩෑෂ් සලකුණු දෙකක් ටයිප් කරලා V අකුරක් ටයිප් කරලා ස්පේස් එකක් තියලා අංක 4 ටයිප් කරලා එන්ටර් කරගන්න. සර්වර් එක බිසි වෙලා තියෙන විදියට අනුව අපේ රිසල්ට් එක එනවා. මේ ඉමේජ් එක ක්‍රියේටිව් නැත්නම් මේ විදිහට රිෆ්‍රෙෂ් කරගන්නත් පුළුවන්.
ආයෙත් මේ වගේ කීවර්ඩ් එකක් ටයිප් කරගෙන වෙනස් විදිහේ ඉමේජ් එකක් ලබා ගන්නත් පුළුවන්. මේ වගේ එකක් ක්ලික් කරලා අපිට ෆොටෝ එකක් ලබා ගන්න පුළුවන්. මෙන්න අපි දෙවෙනිය ටයිප් කරපු කීවර්ඩ් එකේ රිසල්ට් එක. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් කියලා. මේ වීඩියෝ එක ඉන්ට්‍රස්ටිං කියලා හිතන යාළුවන්ටත් ෂෙයා කරන්න, ලයික් කරන්න මාධව ටෙක් ටිප් Facebook පිටුවට. තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හම්බෙනකම් අදට මං සයින් අවුට් වෙනවා. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.